ආයුබෝවන් සුබ දවසක්. වෙඩිවැදී අවසන් ගමන් යන සී.ඩී. වික්‍රමරත්න ජීවත්ව සිටි කාලයේදී ওই දේශබන්දුලා තරම් මහජන අප්‍රසාදයට ලක් වෙලා තිබුණේ නැහැ. පාරේ බැහැලා යන්න බැරි තත්වයකට පත් වෙලා හිටියේ නැහැ. නමුත් වෙඩිවැදීමෙන් පසුව ওই සී.ඩීලා ප්‍රසිද්ධියේ නොකළ නමුත් සැඟවිලා කරපු නිහඬ සේවාවන් ගැන එකින් එක දිගහැරෙමින් යනවා. ওই ගොඩාක් නිහඬ සේවාවන් සිදු කර තිබෙන්නේ හැබැයි රටට නෙවෙයි. ඉහළින් හිටපු දූෂිත දේශපාලකයන්ට. ඉතින් ඒ ගැන අපි කතා කරමු. ඔබ දැනටමත් අපේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරගෙනම ඉන්න. පරම අපවිත්‍ර පාලක පැලැන්තියක් හිටපු රටේ එවකට හිටපු පොලිස්පතිලාගෙන් විතරක් පරම පවිත්‍රභාවයක් අපේක්ෂා කරන්න බෑ. මොකද පාලකයෝ සිදු කරන නීති විරෝධී අපරාධ ක්‍රියා, මජර ක්‍රියා ඒ විදිහට පවත්වාගෙන යන්න නම් උන්ට ගැළපෙන පව් සෝදන්නෙක් විය යුතුයි. එහෙම නැතුව ඔය තනතුර ගන්නත් බෑ, ගත්තත් වැඩි කල් ඉන්නත් බෑ කියලයි අපි හිතන්නේ. අර කතාවකුත් තිබෙනවානේ. වවුලගේ ගෙදර ගියා නම් එල්ලිලා ඉන්න ඕනෑයි කියලා. ඒ වගේ පාලකයන්ගේ වචනෙට කීකරු වෙලා ඔළුව නමාගෙන ඉහළින් එන ඕඩර්ස් ක්‍රියාත්මක කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඔය විදිහට පොලිස්පති ධූරයේ වැඩිම සේවාදිගු ප්‍රමාණයක් ලබාගෙන වැඩිම ජනාධිපතිවරු ගණනක් යටතේ රාජකාරී කරපු පුද්ගලයෙක් හැටියට ඔය මියගිය සී.ඩී. වික්‍රමරත්නව හඳුන්වනවා. ඒ විදිහට තමන්ගේ අභිමානය නඩත්තු කරගෙන තමන්ගේ නාසය ඍජුව තබාගෙන කෙලින් බලාගෙන ඇවිදපු සී.ඩී. ඔය ආරක්ෂක නිලධාරියාගේ ගිනි අවිය ඉල්ලාගෙන පපුවටම වෙඩි තබා ගන්න හේතු මෙන්න මේවායේ කියලා සියදිවි නසා ගන්න හේතු විය හැකි තර්ජන ගර්ජන හිත්‍රිදීම් සෑහෙන ප්‍රමාණයක් මාගල දිගෑරියාසේ දිගහැරෙමින් යනවා. මේ මරණයට අදාළ රස පරීක්ෂක වාර්තා ඇතුළු අනෙකුත් වැදගත් විශේෂඥ වාර්තා තවමත් නොලැබී ඇති පසුබිමක, ඒ වගේම පශ්චාත් මරණ පරීක්ෂණයේදී විවෘත තීන්දුවක් ලබා දී ඇති පසුබිමක මේක සියදිවි නසා ගැනීමක්ද, ඒ සඳහා පෙළඹවීමක් තිබුණාද නැතිනම් අත්වැරදීමකින් වෙඩි වැදුනාද කියන්න කිසිවෙකුට බැහැ. විවිධ විවිධ සාධාරණ උපකල්පන තිබිය හැකි. ක්‍රියාත්මක වෙලා තිබෙන්නේ ආරක්ෂක නිලධාරියාගේ ගිනි අවිය නිසා. ඒක පත්තු වෙන මොහොතේ ඒ ගෙදර අනෙකුත් නිවැසියන්ද ඉඳ තිබෙන නිසා. ඔය කියන ආරක්ෂක නිලධාරියා වතුර බෝතලය පුරවමින් සිටි බවට ඔහු පවසන නිසා වෙඩිල්ල තබා ගත්තේ සී.ඩී. විසින්ම බවට නිගමනයකට එන්න පුළුවන්. නමුත් නිගමනවලට එන්නත් තවම හදිස්සියක් නැහැ. කෙසේ වෙතත් වෙඩි තබා ගැනීමට හේතු පීඩනය විය හැකි බවට සැක පළ කරන ඔහු විසින් ලබා දීලා තිබෙන අර පාස්කු සාක්ෂිය ගැන අපි එදා කතා කළා. නමුත් දැන් දිගහැරෙන කතන්දර දිහා බැලුවම සී.ඩීට තිබිලා තිබෙන්නේ ඒ හිස රදේ විතරක් නෙවෙයි. කාලාන්තරයක් තිස්සේ ඔය හිටපු මැති ඇමතිලාගේ පවුසේදීම තොරතුරු යට ගහලා ගොඩින් බේරාදීම් වගේම තමන්ගේ පුත්තුන්ට තිබුණාය කියන ඔය පාතාල ගනුදෙනුත් දිය යට තිබුණු රබර් බෝලයක් වගේ දැන් නැවත උඩට මතුවෙලා ඉදිරියේදී සැරෙන් සැරේ CID එකට කට උත්තර දෙන්න යන්නට සිදුවීමේ ඉඩකඩක් තිබීමත් මේ හිටපු පොලිස්පතිවරයාගේ මානසික කඩා වැටීමට හේතු බව කියනවා. කොහොමදත් ඉතින් පොලිස් නිලධාරියෙක් කියන්නේ සමාජයේ නරකමයයි සම්මත මිනිසුන් ඇසුරු කරන්නට සිදුවෙන නිලධාරියෙක්නේ. ඔය නරකමයයි සම්මත ගොඩේ පාතාලයන්, මිනිමරුවන්, ස්ත්‍රී දූෂකයන් සියලු දෙනා ඉන්නවා. ඊටත් ලංකාවේ පොලිසිය වගේ උදේහවා ජනතාවගෙන් බැනුම් මහන සමාජ උදහසට ලක් වෙන වගේම ওই දූෂිත දේශපාලකයන්ගේ තර්ජන ගර්ජනයන්ට පවා ලක්ුණ ආයතනයක ඉහළම පුටුවේ ඉඳගත්තු නිලධාරියෙක්ට දිවි තොර කරගන්නට නම් කොහොමත් ඔය වර්ගයේ එක හේතුවක් ප්‍රමාණවත් මදි. කොහොම නමුත් දිවි නසා ගන්නට ආසන්නතම හේතුව හැටියට සැලකෙන ඔය පුත්‍රයෙකුගේ දික්කසාදය සම්බන්ධ තත්වය දික්කසාදයටම ලඝු කළ නොහැකි ඉන් එහා ගිය තත්වයක් බවයි මේ වෙනකොට කරුණු හෙළි වෙන්නේ. ඔය කියන පුත්‍රයා විසින් එම බිරිඳට ගුටි බැට දුන්නාය, ගෘහස්ත හිංසනයට ලක් කළාය කියලා ඈ විසින් ළමා හා කාන්තා කාර්යාංශයට පැමිණිලි කිරීමෙන් පසුව ඔය පුත්‍රයාට එරෙහිව නීතිය ක්‍රියාත්මක වීම හිටපු පොලිස්පති කෙනෙක් වෙච්ච පියාට දරා ගන්නට බැරි වෙලා තිබෙනවා. විශේෂයෙන්ම ඔය කියන පුත්‍රයාව අත්අඩංගුවට අරගෙන සිරගත කිරීම. කොහොමදත් ඔය රියානතුරු මාර්ග නීති උල්ලංඝනය කිරීම වලදී වුණත් අපි ඕනෑතරම් දැක තිබෙනවානේ පුත්තු තමන්ගේ පොලිස් පියවරුන්ගේ නම් කියමින් පහළ නිලධාරීන්
නිලධාරීන්ගේ රාජකාරියට පවා බාධා කරන අවස්ථා. ඉතින් ඔය ලංකාවේ හැදුනොත් හොඳ කරගන්න බැරි ලෙඩක් තමයි තාත්තා පොලිස් ලොක්ෙක් වීමේ උණ. ඔය පුත්තුන්ට තිබෙන උණ දිහා බැලුවාම තාත්තලාගේ හිස් සුදුම්මා ගැනීම ගැන අය අමුතුවෙන් කියන්න ඕන නැහැ. ඉතින් පොලිස්පති වෙලා හිටපු නිසා මේ රටේ නීතිය තිබෙන්නේ තමන්ලාගේ පුත්තුන්ට වඩා පහළින්ය. ඒවා ක්‍රියාත්මක වෙන්නේ තමන්ලාට හැර අනිත් අයටය කියලා. ඔය හිටපු පොලිස්පති හිතන් හිටියද දන්නේ නැහැ. එනිසා තමන්ට උවමනා හැටියට නීතිය දැන් නමන්නට බැරිවීම විශාල ලැජ්ජාවක් විදිහට මදි පුංචිකමක් විදිහට සලකා දිවි තොර කරගන්නට ඇතිය කියලා සාධාරණ සැකයක් තිබෙනවා. එතුමාගේ පවුලේ සමාජිකයන් ප්‍රකාශ කළාය කියලා ඔය සමාජ මාධ්‍ය තුල සංසරණය වන ප්‍රකාශයේ හැටියට නම් එහෙම සිත් ඇවුලක් එතුමාට තිබුණේ නැතිලු. ඒ ලිපිය කියවාගෙන යද්දි නම් මේ ලෝකේ වඩාත්ම සතුටින් හිටපු පුද්ගලයා බවට CD වික්‍රමරත්න පත් වෙනවා. ඉතින් ඔවුන් ප්‍රකාශ කරන පරිදි මේ වෙඩිල්ල අත්වැරදීමකින් සිදු වූ දෙයක්. ගිනි අවියක කොකා ගැස්සීම නම් අත්වැරදීමක් විදිහට සැලකිය හැකි වුණත් වෙනම තිබූ මැගසීනය අත්වැරදීමකින් සවි කරගෙන ගිනි අවිය ලෝඩ් වීමත් වැරදිලාම සිදු වෙලා. ගිනි අවියේ එල්ලය ඉදිරියට හෝ පසෙකට නැතුව තමන්ගේ පපුව මැදටම ඒම් වීමත් වැරදිලාම සිදු වෙලා. ඔය ගිනි අවිය ක්‍රියාත්මක වීමේ කොකා ගැස්සීමත් වැරදිලාම සිදු වී තිබෙන්නට නම් හැකියාවක් නැති බවයි අපේ තර්කය. ඕනනම් ඔය කරුණු වලින් එකක් හෝ දෙකක් වැරදීමකින් සිදු වුණාය කියලා තර්ක කරන්නට පුළුවන්. නමුත් පපුවටම ලං කරගෙන වැරදිලා කොකා ගැස්සෙන්න විදිහක් නැහෙනි. ඒකත් මේ ගිනි අවි විශේෂයි ආධුනික කෙක් නොවුණු ඉතාම පළපුරුදු ඉහළ පොලිස් ලොක්ෙක්ට කාලෙකින් ඔය ගිනි අවියක් ඇල්ලුවේත් නැතිය කියලා ඔය ගිනි අවිය ඉල්ලාගත් බව කියනවනි. ඒ ප්‍රකාශය තුලින්ම තහවුරු වෙනවා කාලාන්තරයක් තිස්සේ ගිනි අවි හොඳින් අල්ලා පළපුරුද්දක් තිබෙන එක් බව. කොහොමත් ඔහු Tamanගේ රාජකාරී ජීවිතයේ පුරාවටම පෞද්ගලික ගිනි අවියක් දරපු පුද්ගලෙක්. එනිසා ඔය අත්වැරදීමේ ප්‍රබන්ධය නම් තාර්කික මදි. ඉතින් ඔය සියදි විනාසා ගැනීමේ හේතු ගොඩට ඔය හරක් කටාගෙන අල්ලස් අරගෙන බන්ධනාගාරගත වෙලා සිටින විජේදාස පුත්තු වගේම චරිත්ලාගේ පාතාල සම්බන්ධතා අනාවරණය වීම වගේම ඔය හිටපු පොලිස්පතිවරයාගේ පුත්‍රයෙකුත් විවිධ පාතාල සම්බන්ධතා පැවැත් වූ බවත් පියාගේ නම භාවිතා කරලා පාතාලයන් සමග ඇසුරක් පැවැත් වූ බවටත් චෝදනා එල්ල වෙනවා. ඒ සියල්ල තවමත් හෙළි නොවූ තහවුරු නොවූ හුදු චෝදනා පමණයි. එනිසා ඔප්පුවනතුරු නිර්දෝෂීභාවයේ පූර්ව නිගමනය මත අපි ඉන්නවා. ඒ ආකාරයේ චෝදනා එල්ල වෙන පුත්තු ඕනෑ තරම් මේ රටේ ඉන්නවනේ. මේ අපරාධ රාජ්‍යයේ කරනම් ගැසූ පියවරු ඒ දායාදය පසු පරම්පරාවට බාර දී තිබෙන සංස්කෘතියක් තිබෙන රටකයි අපි පුරවැසියන් හැටියට ජීවත් වෙන්නේ. ඔය ලොකු ලොක්කන්ගේ පුත්තු පාතාලයන්ගෙන් අල්ලස් ගැනීම කියන්නේත් ඒ සංස්කෘතියේම කොටසක්. කොහොම නමුත් ඔය දිවිනසාගත් නිලධාරීන්ට රාජ්‍ය ගෞරව ලබා දීමක් සිදු වෙන්නේ නැහැ. නමුත් මෙම මරණය දිවිනසා ගැනීමක් බවට තහවුරු වෙලා නැති පසුබිමක CD වික්‍රමරත්න හිටපු පොලිස්පතිවරයාගේ දේහ රාජ්‍ය ගෞරව සහිතව ආදාහනය කිරීම සිදු වෙනවා. එතුමාගේ බිරිඳට ওই විශ්‍රාම වැටුප ලැබීමේදීත් නීතියෙන් බාධාවක් නැහැ. ඉතින් හිටපු පොලිස්පතිට විතරක් නෙවෙයි කාලාන්තරයක් තිස්සේ නීති විරෝධී ක්‍රියාකාරකම් කරමින් ওই දූෂිත දේශපාලකයන්ගේ අපරාධ ආවරණය කරමින් උන්ගේ විලිවැසීමට අමුඩරෙද්දක්සේ හැසිරුණ සහ ක්‍රියාත්මක වුණ ওই බොහෝ නිලධාරීන්ට දැන් සුවබර නින්දා අහිමි වී ඇති බවට නම් සැකයක් නැහැ. ඉතින් සාක්ෂි යටපත් වෙලා නීතිය ක්‍රියාත්මක කර ගැනීමට නොහැකි තත්වයකට පත්වීමට පෙර නීතියේ යාන්ත්‍රණය අවදි වනු ඇතැයි අපි පුරවැසියන් හැටියට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සිදුවීම ගැන ඔබ මොකද හිතන්නේ? ඔබේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි තවදුරටත් මෙවැනි වැඩසටහන් මේ නාලිකාව හරහා ගෙනෙනවා. ඉතින් ඔබ මෙවැනි වැඩසටහන් වලට කැමැත්තක් දක්වන අයෙක් නම් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.